අඩේ යකෝ මේක කැරගෙන කැරකිලා ගේත් එක්ක ඇඹරෙයිද දන්නේ. ආ ඔයා මෙතන මීටර් පෙට්ටි බල බල ඉන්නකෝ. ඇයි මොකද? සිර් ළමයි කන්ට ගන්න හැදුවා. සිර් කිව්වේ? අලුතෙන් ගමට ආපු සිර්ලා. අඩෝ අලුතෙන් ඇවිල්ලා උඹට ගහන්න දදු. එහෙම කොහොමද බං අලුතෙන් ඇවිල්ලා ගමට සෙල්ලම් දාන්නේ? ඒක තමයි. අපිනේ බං එදා ඉඳලා මේ ගමේ ඡන්දේ. අයියලා තමයි වැඩ්ඩෝ. එහෙම නැත්තම් අපිනේ බං වැඩ්ඩෝ අපිනේ ගහන්න ඕන. ඒ කියන්නේ මං ආවේ. යමන් උඹට ගැහුවද? ගන්න හැදුවා. යමන්. හා යන්. අද ආයෙත් දෙකක්. අයියා ගහන්න ඕන ඔයා. සෙල්ලම් නෑ මේ හරි. එන්න ගියපන් අතාරපන්. ආ මේ සිරිලා තෝ තෝ මාව මාව මම කන්ට ගහන්න හැදුවනේ මාව මරන්න හැදුවා මාව තර්ජනය කරානේ අදාළ පුද්ගලයා ගෙනලා තියෙන්නේ දාබරේ අයියා උඹට සෙල්ලම් නටන්න වෙන්නේ නෑ මෙතන. එන්න ගියපන් එන්න නෑ හරි හරි මේ තෝ එන්න කඩුවක් මම බෙල්ලට තියලා මාව මරන්න හැදුවනේ මාව මරනවා කියලා තර්ජනය කරානේ මං. මොකද කිව්වේ? කඩුවක් මම බෙල්ලට තියලා මාව කපන්න හැදුවා. දැන් මූ ගාව කඩුවකුත් කඩුවක් තියෙනවා මූ ගාව. ඇයි? කමන එන්න ගියපන්. ආ අර අර එන පිස්තෝලය මගේ උගල් මෙතන තියලා වෙඩි තියන්නේ නැති උඹ කො වරින් එන්නේ පිස්තෝලෙත්. මොකද කිව්වේ? පිස්තෝලයක් තියෙනවා මම වෙල්ල බෙල්ලට උගුර තිබ්බා. දැන් මූ ගාව පිස්තෝලෙකුත් පිස්තෝලයක් තියෙනවා ඌ ගාව. එන්න ගියපන්. ආ තෝ එන ග්‍රෙනේඩ් එක පින් එක ගලවලා මං ගාවට මෙහෙම පින්නලා මාව මරන්න හැදුවනේ කො ගෙනෙන්. මොකද කිව්වේ? ග්‍රෙනේඩ් එකක් තියෙන මිනිහා ගාව. මූ ගාව ග්‍රෙනේඩ් එකකුත් මාව තියෙනවා. මරන්න හැදුවා. යකෝ තෝ හරකෙක් නේ. තෝ යකෝ ආයුධ කපටාවට මං එක්කම වෙලා තියෙන්නේ. ඒ ගහනවා කියලා කිව්වේ දැන් මං යකෝ කරන්නේ තරින්දෝ. ආ තරිඳු බය ආවනේ. පිටත් ලැජ්ජ නෑනේ. කවුද ඒ රවුලවන් ඉන්නේ නකුට්ටා? ආ බඩු ඇවිල්ලා ඉන්නේ අයියේ ඇරු ඇරු. සිරිල් අයියේ මේ මුන් කියනවා ගැන වැඩි හිතන්න එපා සිරිල් අයියේ මේ මම දාපේ දන්නවා මම අර එහා පැත්තේ ඉන්නේ අර කෙළවරේ මේ ගමේ කට්ටිය ඔක්කොම දන්නවා මුන් තාම පොඩි එවුනේ සිරිල් අයියේ මෝඩයිනේ තරිඳු යමන් වරෙන්. මොනවද පොඩි? ඇයි දැන් ඇවිල්ලා කන්ට ගහනවා කියලා කිව්වේ? ආයේ ආයේ මොකද ගහන්නේ? කකුල පාගන්නේ. ඇයි ඔයා දැන් මෙයාට ගහනවා කියලා මෙයා ආවේ? වෙන්න එපා මේ සිරිල් අයියේ කියන වැඩි ගණන් ගන්න එපා සිරිල් අයියේ. අනේ නෑ ඔයා ඔයාට ගහනවා කියලා මම මෙයා මම ඇදගෙන ආවේ මම මෙයා ඔයාට ගහනවා කියුව හින්දා.